Yeah. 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 ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. උඩට නැගෙන්නේ හදවතින්ම බලා. දවසක් මමත් කියනවා මං දිනුවා. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. උඩට නැගෙන්නේ හදවතින්ම බලා. දවසක් මමත් කියනවා මං දිනුවා. ඔයා හිතුවාද මං නවත්වනව කියලා? මගේ ලිමිට් එක දාන එකමයි බං හරියටම හිතෙලා. බෝලේ ගැහැද්දි පහළ යනව ඒත් නැගෙන පුළුවන් මගේ පෙර පාඩමෙන්ම ජීවිතේ රීරයිට් කරන්නේ අනුරාගෙන්. කවදාවත් ඊසි නෑ ඒත් possible. වැටෙන එක නරක නෑ නැගිටින එක valuable. කියන එක බාල්ද කියලා හිතන්න එපා. කියන්නේ සෙරෙන නෙවෙයි මේක හසල් එකට රැප් එක බන්. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. උඩට නැගෙන්නේ හදවතින්ම බලා. දවසක් මමත් කියනවා මං දිනුවා. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. උඩට නැගෙන්නේ හදවතින්ම බලා. දවසක් මමත් කියනවා මං දිනුවා. No sleep, just dreams with open eyes. මං අරමුණකට දිවෙනවා no disguise. කවුරු නොදැනුවත් මට තියෙන plans. මං ලියන පද තියෙන්නේ වයිදින එකට fans. කිසි දිනකම බියෙන් නෙවෙයි බිලීෆ් එකෙන් යනවා මගේ ලිමිට්. මමම බිඳලා උඩටම උඩටම ගියා. සිහින වලට හෙවුණු ගමනක් නෙවෙයි මේක. ඉන්න ඔක්කොටම දැනෙන්න තියෙන්නේ vibe එකක් වෙයි. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. වැටුණත් නැගිටින මගේ හදවත දැහැම. කවදාවත් ඔයාටත් කියන්න පුළුවන් බන් ඔයාලා නොදුටු උසකට මං ගියා. Yeah. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. උඩට නැගෙන්නේ හදවතින්ම බලා. දවසක් මමත් කියනවා මං දිනුවා. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. උඩට නැගෙන්නේ හදවතින්ම බලා. දවසක් මමත් කියනවා මං දිනුවා. Yeah. ගිලිලා හිටියත් නවත්වන්නේ නෑ. අඳුරු වුණත් මං දැලෙන එළියක් වගේ. ඔයාලා නොදුටු උසකට මං ගියා..